හලෝ කොහොමද අදත් පට්ටක ඇත වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද ඩූඩල් ආර්ට් එකක් තමයි කරන්න යන්නේ. ඉතින් ස්කෙච් පෑඩ් එකයි පැන්සලයි පැඩික්නම් සෙට් එකයි එක්ක ඕනේ. මම අලුතෙන් canvas 13 එකක් ගත්තා. ඉතින් ඒක තමයි අද යූස් කරන්න යන්නේ. මම මේක බයි කරේ NXT GEN ස්ටෝර් එකෙන්. ඔයාලටත් පුළුවන් අඩු ගානට සුපිරි ග්‍රැෆික් ටැබ්ලට් එකක් ගන්න. ඉතින් ඒගොල්ලන්ගේ සයිට් එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ගිහිල්ලා බලන්න. friendly service එකක් දෙනවා. අනිවාර්යෙන් recommend කරන්න පුළුවන්. මම මේක ගත්තේ 74900කට. ඉතින් ස්ටෑන්ඩ් එකත් එක්ක ඒ ගානට අට ගොඩක් fair එක. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. ඉතින් පළවෙනියටම ස්කෙච් එක ප්ලෑන් කරනවා. මම පොඩි ඩමි එකක් ඇඳගත්තා. ඊට පස්සේ මම ඒක උඩින් ස්කෙච් කරන්න පටන් ගන්නවා. ඉතින් ගොඩක් ලොං ප්‍රොසෙස් එකක් හින්දා ගොඩක් ස්පීඩ් එක වැඩි කරා. El río fluye, nunca solo está. Okay, now the sketch is done. දැන් මම ස්කෙච් එක උඩින් ක්ලීන් ලයිට් නාට් එක ගහ ගන්නවා. ඒකත් අර විදිහටම ස්කෙච් එක උඩින් ලේයර් එකක් දාලා ස්කෙච් එක ඔපැසිටි අඩු කරලා ඒක උඩින් අඳින එක තමයි කරන්නේ. A veces tranquilo, a veces rugiendo va, rugiendo. ලයින් ආර්ට් එක done. දැන් පාට කරන වෙලාව. පාට කරන්න ඉතින් ලයින් ආර්ට් එක තියෙන ලේයර් එකට යටින් ලේයර් එකක් දාලා කලර්ස් ටික මම ඇඩ් කර ගන්නවා. මට අර ගොඩක් ෂැඩෝස් ඇඩ් කරන්න ඕනේ හින්දා මම ගොඩක් කැලේ කැල වෙන වෙන ලේයර්ස් වල තමයි අඳගන්නේ මෙතන. Okay, so the coloring is done. දැන් shadows highlights add කරන්න තමයි තියෙන්නේ. ඉතින් මම අලුත් layer එකක් උඩින් දාලා ඒකට clipping mask එකක් දාගන්නවා. clipping mask එකේ දාගත්තට පස්සේ ඒකේ opacity අඩු කරන්න ඕනේ. opacity අඩු කරලා කළු පාටින් සුදු පාටින් shadows highlights දාගන්නවා. කළු පාටින් shadows ටික දාගන්නවා, සුදු පාටින් highlights දාගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ ඔච්චරයි. ඉතින් enjoy the review. Bye. Mi amor es franco y fiel, no tiene fronteras y no maldad. Mi amor es franco y fiel, no tiene fronteras y no maldad. By the way, subscribe කරන්න.